ඔයාලා ගෙදරත් මඩ පොකුණක් තියෙනවා නම් ඔයාලට මේ ගොඩක් වැදගත් වෙයි. මේ තියෙන මගේ මඩ පොකුණ. මේක දැන් වතුර මඩ වෙලා තියෙන්නේ. හරිද? මොන වර මං දැන් මේකට කරන වැඩ. වේදනාව පාව ගියා, වාසනාව ආව ගියා, මිනිස් වෙසින් ළඟින් උන්නු අන මුර්ගයෝ යාල ගියා, මල පනිනවා වැල මැරෙනවා, අද අදිනවා හෙට අදිනවා අනිද්දාට විසි කරනවා, රුක්මනී මොඩල් වණ්ඩිය අදටත් මාකට් වටිනවා, පෙන්නුවාට වැඩ ගෙම්බගේ නෑ ඇඩ, උන් ගැව්වා. ඔයාලා මේකට කරන්න ඕනේ ඔයාලා පොකුණේ ආටි ඕනේ නෑ. මෙහෙම හිලක් හදාගන්න ඕනේ. ඔලු කඩන්නේ නෑ. ඊයේ ගාපු බඩු ටික නම් තාම බැස්සේ නෑ. ලෝකෙත් දෙවනි අදියර නම් බොරු කරන්නේ නෑ. නූලට වැඩ එතකොට ටික ටික වතුර ක්ලීන් වෙනවා මේකේ. නරක වතුර ටික අයින් වෙනවා, හොඳ වතුර පිරෙනවා. ලයින් වලින් මම අදින්නේ බර දාගෙන කම, සමහරුන්ට මූඩිය පෑගිලා දානවා සෙම. කොළඹට මොකටද යාළුවා තුම්පනේ ෆැෂන්, ට්‍රැප් චිත්‍රපටියේ හීරෝ මං වෙන්න එපා විලන්. උන් ගාන්නේ රොඩු මං ගාන්නේ ටොප් බඩු, පෙන්නන්නට හදන්න එපා මා මූදට. දැන් ටික ටික ක්ලියර් වෙනවා. නෑ ලනු ෆුල් ආශික මාළු ටික ටික පේන්න ගන්නවා. ඔයාලා මගේ සම්පූර්ණ වැඩේ ඉවරයි. ඔයාලා පේන ඉතින් මාළු ටික හොඳට පේනවා දැන්. අශ්වයා ලෙඩ ඔයි අනු කණු ඔය අයි වැඩ ඔයි පිඩැඩි බීබර්ට ඇරියේ මොකෝයි ලොක්කා මේ ජෑම එහෙම හොඳට පේනවා. ජොකියා වැජබේ අශ්වයා ලෙඩ ඔයි අනු කණු ඔය අයි වැඩ ඔයි පිඩැඩි මොකටද බේබි ඔයිල් ඔයි. නිගම්බ බුලට් අපි දෙදරන්නයි දෙන්නේ. අලි කොටි වලසු මේ හිල වෙලා ඉන්නේ. කලබේ බර අවි එකොඩෝ මං එන්නේ. අපි ගැන අපි විතරයි බොසා දන්නේ. අඩියෙන් උඩ.